ඔන්න මම අද කියලා දෙන්නම් හරියටම කොස්මෝ බයි ඩිල් ක්‍රීම් එක යූස් කරන විදිය. ඉතින් ගොඩක් අය කියනවා එයාලට රිසල්ට් එක නැහැ කියලා. ඒ ඇයි කිව්වොත් එයාලා හරියට මේක යූස් කරන්න දන්නේ නැති නිසා. මේක නයිට් ක්‍රීම් එකක්. ඉතින් බෙඩ් එකට යන්න කලින් පැයකට කලින් තමයි මේක ගන්න ඕනේ. ඉතින් මේ වගේ මම පෙන්නන්නම්. මේ වගේ පොඩ්ඩක් තික් එකට ලේ එකක් ගන්න. ඩේලි ගාන්න පුළුවන් නම් හැමදාම සතිය දවස් හතම ගාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද අපිට ඕන රිසල්ට් එක ආවම අපිට ඕන කලර් එක ආවට පස්සේ අපිට මේක මේන්ටේන් කරන්න පුළුවන්. මේ ඉතින් කලර් එක ඔයගොල්ලන් එනකන් මේ වගේ හොඳ තික් ලේයර් එකක් ගාන්න. ගාලා උදේ වෙනකොට උදේ නැගිට්ට ගමන් පුළුවන් නම් ෆේස් එක වොෂ් කරන්න. ඒක තමයි ගොඩාක් හොඳ. ඉතින් මට නම් මේක යූස් කරන්න කියලා කිව්වේ එහෙම. සාමාන්‍යයෙන් ඔයාලා ගන්න අයටත් ගන්න අයටත් ඒ විදිහටම තමයි ඉතින් කියන්නේ යූස් කරන්න කියලා. මේ ඉක්මන් රිසල්ට් එකක් බලා ගන්න ඕනේ නම්. අපිට රිසල්ට් ඒ කියන්නේ අපේ කලර් එකට ඕන එක අප් වුණාට පස්සේ අපිට පුළුවන් මේක නතර කරන්න. අපිට මේක නතර කරන්න පුළුවන් සතියට දෙපාරක් වගේ ගැහුවොත් එතකොට හොඳටම ඇති. ඉතින් මුළු මූණෙම හොඳට ඇප්ලයි කරගන්න. මේ වගේ පොඩක් තික් ලේයර් එකක් තමයි ගා ගන්න ඕනේ. ඉතින් මට නම් ඩිල් කිව්වේ මේ විදිහට යූස් කරන්න කියලා. එතකොට හොඳ රිසල්ට් එකක් එනවා. මම ඇත්තටම ගොඩක් වෙලාවට සතිය දවස් හතම මේ ක්‍රීම් එක යූස් කරනවා. පුළුවන් හැම වෙලාවම යූස් කරනවා හැමදාම. මොකද කිව්වොත් දැන් මම ෂූටින් එක මගේ මූණ ඩැමේජ් වෙන ප්‍රමාණය වැඩි. මං අවු වෙනවා, මට මේකප් නිසා පිම්පල්ස් එනවා. මං ඔයාලට ආයේ සති දෙකකින් පෙන්නන්නම් මගේ මූණේ එක පිම්පල් එකක්වත් නෑ. ඒ ඇත්තම කිව්වොත් මේ ක්‍රීම් එක නිසා මට නම්. ඉතින් මේ විදිහටම බෙල්ලෙත් ගාගන්න. මෙන්න මේ විදිහට බෙල්ලෙත් ගාගන්න. ඔයාලට අත් දෙකෙත් ගාගන්න පුළුවන්. වෙනම බොඩි ක්‍රීම් එකක් තියෙනවා. මේක ෆේස් ක්‍රීම් එක. බෙල්ලටයි මූණටයි. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ තික් ලේයර් එකක් ගා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තික් ලේයර් එකක් ගා ගන්න. උදේ නැගිට්ට ගමන් මූණ හෝදන්න විතරයි තියෙන්නේ. එහෙනම් මේ ක්‍රීම් එක යූස් කරලා බලන්න මට හොඳයි. මම ඔල්රෙඩි යූස් කරලා තියෙනවා. ළමයි මං මොකුත් ෆිල්ටර් දාලා නෑ. මේක තමයි මගේ ඇත්ත කලර් එක. ඉතින් මට ඔයාලට කියන්න තියෙන්නේ මේ බොඩි ක්‍රීම් එක. මේක තමයි මේ එයාලගේ බොඩි ක්‍රීම් එක ලොකු. ඉතින් මේකෙත් ඔයාලට අත් දෙකට හොඳට මේ වැල් මීටට එහෙම ක්‍රීම් එක ගාන්න. ඉතින් මගේ නයිට් ක්‍රීම් එක මෙන්න මේ එක තමයි. ඉතින් ඔයාලටත් කියන්න තියෙන්නේ හරි විදියට යූස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙන්ෂන් කරන්නම් ගන්න ඕන තැන දන්නේ නැති අයට නම්බර් එකක් දාන්නම්. ඔඩර් කරලා ගන්න. හරි විදියට යූස් කරොත් ඔයාලට ඉක්මනට රිසල්ට් එකක් හොයාගන්න පුළුවන්. බයි.